ආණ්ඩියාකන්ද ආරණ්‍ය සේනාසනය රිටිගල කඳුවැටියේ නැගෙනහිර බෑවුමේ පිහිටලා තිබෙනවා. රිටිගල පෞරාණික සිද්ධස්ථාන නැරඹීමට පැමිණෙන සංචාරකයින්ගේ වන්දනාමානයට පාත්‍ර වන මෙම ස්ථානය තුළ ලින් විහාර 30ක් පමණ ඇති බවයි පැවසෙන්නේ. වර්තමානය වන විටත් භික්ෂූන් වහන්සේලා ලෙන් කුටි අසල බණ භාවනානුයෝගීව වැඩවසන ආකාරය දැක ගන්නට පුළුවන්. ඔබ රිටිගල ආණ්ඩියාකන්දේ ආරණ්‍ය දැක බලා ගන්නට පැමිණෙනවා නම් නිහඬතාවයකින් යුක්තව පරිසරය දැක බලා ගන්නා ලෙස අප ඉල්ලා සිටිනවා. වසර 2000ක් පමණ ඉපැරණි ලෙන් විහාරවල මුල් කාලයේ සිටම සංඝයා වහන්සේලා සිටි බව රිටිගල පුරාවෘත්තවල සඳහන්..